සුබ දවසක්. ගොඩක් කාලෙකින් ඕගොල්ලන්ට මට වීඩියෝ එකක් දාන්නත් බැරි වුණා. අද මම ඕගොල්ලන්ට ලස්සන මල් වාස් එකක් හදන හැටි වීඩියෝ එකක් දානවා. ඉතින් අපි මේ මල් වාස් එක හරි ගස්සන්න ඉස්සෙල්ලා මම ඕගොල්ලන්ට මගේ පන්ති ගැන විස්තර ටිකක් කියන්නම්. මගේ මෙහුම් ක්ලාස් තියෙනවා පිළියන්දල කොට්ටාව පොල්ගස්සෝවිට මොරටුව වගේ ප්‍රදේශවල. ඉතින් මගේ ක්ලාස් වලට සහභාගී වෙන්න කැමති නම් ඕගොල්ලෝ මම ෆෝන් නම්බර් එක දානවා. ඒකට ඔයගොල්ලෝ කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. ඉතින් මගේ ක්ලාස් වලට සහභාගී වෙන ඕගොල්ලන්ට කිසිම දැනුමක් මට අවශ්‍ය වෙන්නේ නැහැ. කවදාවත් දැනුමක් මහපු නැති කෙනෙකුට උනත් අපි අනිවාර්යයෙන්ම සම්පූර්ණ දැනුම ලබා දෙනවා. පළමු ඇඳුමේ ඉඳලම මහන්න පුළුවන් ඉන්න. අපි තාම සරල ක්‍රමයකට තමයි ක්ලාස් එක කරගෙන යන්නේ. ටේලරින් ක්‍රමයට. රෙද්දෙම ඇඳලා කපලා මහන්න. සියලුම ඇඳුම් වර්ග ක්ලාස් වල මගේ කරනවා. ඉතින් වයස් සීමාවකුත් නැහැ. ඕනම කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන්. කාන්තාවන් පමණයි මම බඳවගන්නේ. වැඩි විස්තර ඔයගොල්ලන්ට දැනගන්න මගේ ෆෝන් නම්බර් එකට කතා කරන්න. මම ක්ලාස් කරන අයට මම නොමිලේ පාඨමාලා කීපයකුත් කරනවා. අත්කම් පාඨමාලා බෑග් මහන්න ටෙඩි බෙයා බෝනිකෝ මල් වාස් වර්ග හදන්න සාරි වර්ක් කරන්න රිබන් එම්බ්‍රොයිඩර් හෑන්ඩ් එම්බ්‍රොයිඩර් ඒ වගේ පාඨමාලාවන් නොමිලේ පුහුණු කරනවා මේ ක්ලාස් එක කරන අතරෙදිම. ඉතින් වැඩි විස්තර දැනගන්න මගේ ෆෝන් නම්බර් එකට කතා කරන්න. ඕගොල්ලන්ට මම මේ ලිප්‍රට් එකකුත් දාන්නම් විස්තර බලා ගන්න. මේ කොට්ටාවේ අපි ඊයේ සතියේ ගියන් ගහරුවාදා ක්ලාස් එකක් අලුතෙන් පටන් ගත්තා. ඕගොල්ලන්ට පුළුවන් කැමති නම් කොට්ටාවේ ක්ලාස් එකට එනවා නම් කොට්ටාව ටවුන් එකේ ඉඳලා අතුරුගිරිය පාරේ මීටර් 200ක් විතර ඉස්සරහට එනකොට දකුණු අත පැත්තේ පුණ්‍යාභිවර්ධනාරාමයේ කියලා එන පන්සලේ තියෙනවා අඟහරුවාදා උදේ 8:45ට මේ ක්ලාස් එකට ඕගොල්ලන්ට එන්න කැමති අයට ලබන සතියේ ඉඳලා වුණත් ඒ කියන්නේ අඟහරුවාදා උදේ 8:45ට සහභාගී වෙන්න පුළුවන්. මට කතා කරලා විස්තර දැනගන්න වැඩි විස්තර. පිළියන්දල මොරටුව පොල්ගස්සෝවිට අපි 10 වෙනි මාසයේ මුල ක්ලාස් පටන් ගන්නවා. ඒ ගැන විස්තර මගෙන් පසුව කතා කරලා දැනගන්න පුළුවන්. අපි බලමු දැන් මේ මල් වාස් එක හරි ගස්සන විදිහ. මේ මල් වාස් එකත් අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ වගේ මල් වාස් කීපයක්ම ඉදිරියේදී ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. මේ මල් වාස් එක හරි ගස්ස ගන්න ඕගොල්ලන්ට ඕන වෙනවා මේ වගේ ඉටිකොළ ඕන වෙනවා. ඉටිකොළ පාට කොළ පාට කීපයක් අපිට ගන්න පුළුවන්. මේ වගේ ලා පාටක් ගත්තොත් ඒක තද කරගන්න අපිට තද පාට කරගන්න කළු පාට ඉටිකොළත් ඕන වෙනවා. ලා කොළ පාට, තද කොළ පාට, කහ පාට ඒ වගේ ඕනනම් අපිට සුදු ගන්නත් පුළුවන්. ඉටිකොළ ඕන වෙනවා. මේ මල් වාස් එකට නම් ඉටිකොළ යාර භාගي ගානේ කොළ පාට පාටවල් දෙකක් විතර වගේ තද කොළ පාට ලා කොළ පාට යාර මේ පාට දෙකකින් වගේ යාර භාගي ගානේ කහ පාට යාර භාගයක් සුදු පාට යාර භාගයක් වගේ ගත්තා නම් ඇති. ඊට පස්සේ අපි මේ ඉටිකොළේ මේ විදිහට කෑල්ලක් කපා ගන්නවා. ඕගොල්ලෝ මේක අයින් කරන්න රෙද්ද දා ගන්න ඕනේ දෙපටක් විතර. ඝනකමට මේක පංචෙන්න දාගන්න එපා රෙද්ද. ඊට පස්සේ සුදු කොළයක් මෙහෙම තියලා මේ ඉටිකොලේ අපි මේක මෙහෙම තියා ගන්නවා. දැන් මේක ලා පාට නිසා අපිට තද පාට කරගන්න මම මේ කළු පාට මේ ඉටිකොලේ මැද්දට දානවා මේකේ. මේ විදිහට කළු පාට කොලේ මැද්දට දාගලා මේක ඊට පස්සේ මේක උඩින් ආපහු තියා ගන්න ඕනේ අපි සුදු පාට කොලයක්. ඊට පස්සේ මේක අපි මේ වතුර ප්‍රෙස් නොකර ටිකක් රස්නේ වැඩි කරලා අයින් කර ගන්න ඕනේ හොඳට. අයින් එක ඉටිකොලියවත් දාන්න එපා. දැන් මේක සුට්ටක් එකපාරටම ඔයගොල්ලෝ මෙයා කරන්න යන්න එපා. පොඩ්ඩක් මේක නිවෙන්න ඕනේ. සුට්ටක් නිවුණාට පස්සේ හිමීට මේක
කොලේ පැත්තට මෙහෙම ගලව ගන්න. මේ තියෙන්නේ අපි අයින් කරගත්ත කොලේ. දැන් මේකෙන් අපිට පුළුවන් මේ දැන් මම මේ ටිකක් තද කොළ පාට වගේ හරි ගස්ස ගත්තේ. මේ ලා කොළ පාට ඕන නම් අපිට මේක විතරක් අයින් කරලා හරි ගස්ස ගන්නත් පුළුවන්. ලා කොළ පාට ඔයගොල්ලන්ට කැමති විදිහට කොළ හදා ගන්න පුළුවන්. දැන් මේකෙන් අපි කොළ කපා ගන්නවා. ඕගොල්ලන්ට කැමති ප්‍රමාණයකට කොළ කපා ගන්න පුළුවන්. කැමති ප්‍රමාණය මේ හැඩයට අපි මේ හැඩයට අපි දැන් මේ කොළ කපාගෙන ඊට පස්සේ මේකේ මේ විදිහට නවලා මේ විදිහේ කොළ මේ විදිහට අපි කොලේ කපා ගන්නවා. කොළ අපිට කොළ ඕනේ මේකට ඉතින් කොළ වැඩිපුර දාන තරමට ලස්සනයි. කොළ 30ක් 40ක් වුණත් අපිට දා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මේකේ ආපහු අපි දැන් මේක අයින් කර ගන්න ඕනේ. මේක යටට අපි සුදු දාන්න පුළුවන්. කහ පාට දාන්න පුළුවන්. දළු කොළ පාට දාන්න පුළුවන්. අපි දැන් කරන්නේ මේ සුදු ඉටි කොලේ අරගෙන මේකේ දෙපට දැම්මහම ඇති සුදු ඉටි කොලේ දෙපට මෙහෙම දෙපට දාලා සුදු ඉටි කොලේ මේක තියලා ඉවරෙලා ආපහු දැන් අපි මේ හරි ගස්සගත්ත කොලේ එහෙම තියාගන්න. මේ විදිහට තියලා ඊට පස්සේ අපි මේ ආපහු මේක මේ විදිහට තියලා අයින් කර ගන්න ඕනේ. මේක අපි උණුවෙන්ම ගලවන්නත් එපා. එතකොට කොලේ මෙයා වෙනවා. හිමින් මේක මෙහෙම ගලව ගන්න. දැන් මේක අපි ඇලවිලා තියෙනවා. මේක දැන් අපි අරෝප එකක් කියලා කියන්න බෑ. මේ කොනක්වත් ඉස්සෙන්නේ නැති වෙන්නේ. ඔයගොල්ලෝ මේක කරගන්න ඕනේ. එතකොට තමයි ස්වභාවික ගතිය හිතේ. ඊට පස්සේ අපි දැන් මේක කපා ගන්න ඕනේ. කොලේ හැඩේ දැන් අපි කපා ගන්නවා. අපිට සුදු දාරයක් පෙන්න තියාගන්නත් පුළුවන්. දැන් මේ තියෙන්නේ අපි හරි ගස්සගත්ත කොලේ. ඊට පස්සේ අපි මේක මෙහෙම දෙකට නවලා මේක හරි මැදින් මෙහෙම දෙකට නවලා ඉවරලා මේ මැද පොඩ්ඩක් අපි පුච්ච ගන්න ඕනේ. මැද පොඩ්ඩක් පුච්ච ගන්න. මේ විදිහට මේ තියෙන්නේ අපි පිටුවට පස්සේ කොලේ. පුච්ච ගත්තට පස්සේ මෙතන මැද පොඩ්ඩක් පුච්ච ගත්තට පස්සේ මෙහෙම අපි ඉටිපන්දමකට හරියේ ලයිටර් එකකින් හරි මෙතන පොඩ්ඩක් පුච්ච ගන්නවා. ඊට පස්සේ කොලේ අපිට ඕන විදිහට අර කොලයක් හැඩයට මේක නවලා තියාගන්න ලේසි. මේ තියෙන්නේ අපි හරි ගස්සගත්ත කොලේ. මැද පුච්චලා හරි ගස්සගත්ත කොලේ. දැන් මේක අපි මේකට දාන්න ඕනේ කම්බි ගේජ් 18 කම්බි අරගෙන ගේජ් 18 කම්බිය ඕගොල්ලන්ට පුළුවන් මේ මල් වාස් එකේ ටිකක් උස කම්බි අඟල් 12ක් විතර උස කම්බි 10ක් විතර ඊට පස්සේ ආපහු අඟල් 10 මාරක් විතර වගේ උසර කම්බි 10ක් මේ 15ක් විතර ඊට පස්සේ ආපහු අඟල් 1මාරක් විතර කොට ගලලා තව කම්බි ටිකක්. එතකොට අපිට ලස්සනට වාස් එක අර මැද උසට
යටට යනකොට කොට වෙන්න හරි ගස්ස ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ විදිහේ ඉටිකොළ පටි කපා ගන්න ඕනේ. මේ වගේ ඉටිකොළ පටි කපාගෙන අපි මේ ඉටිකොළ පටි මේකට ඔතා ගන්න ඕනේ. ගම් පොඩ්ඩක් ඉටිකොළේ ගාලා ඊට පස්සේ කම්බියට මේ ඉටිකොළ පටිය ඔතා ගන්න ඕනේ. කොනේ තැනින් තැන පොඩ්ඩක් ගම් ගෑවහම ඇති. ඉටිකොළේ අපිට අර මල් හොදන්න උනත් පුළුවන් කිරුටුනහම ඒ නිසා නැවත බුරුල් නොවෙන්න තැනින් තැන ගම් පොඩ්ඩක් කම්බියට ගා ගන්න. මේ තියෙන අපි හරි ගස්සගත්ත කම්බිය. දැන් මේක මේ විදිහේ කම්බි අරගෙන අපි දැන් මේකේ මැද්ද මේ පුච්චගත්ත ධාරෙට ගම් ටිකක් දාගන්න. ගොඩක් දිගට දාගන්න ඕනේ නැහැ. ගම් ටිකක් දාලා ඊට පස්සේ මේ කම්බිය මෙහෙම තියාගන්න. මේක විනාඩියක් විතර යනකොට වේලෙනවා. මේ තියෙන්නේ අපි මේ විදිහට හරි ගස්සගත්ත කොළ. අපිට පුළුවන් කම්බි තද පාටින් ඔතා ගත්ත හැකි ලා පාටින් ඔතා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හරි ගස්සගත්ත ඒ විදිහට හරි ගස්සගත්ත කොළ ගම් දාලා. මේ අපි හරි ගස්සගත්ත කොළ. අපි බලමු දැන් මේක වාසයකට දා ගන්න විදිහ. අපිට පුළුවන් මේ කම්බිය මෙතනින් පොඩ්ඩක් නවලා අපිට කැමති හැඩයට මේ කොළේ හදා ගන්න. කොළේ දෙපැත්තෙන් නැවෙන්න ඕන නම් පොඩ්ඩක් මේ දෙපැත්තෙන් ටූල් කරලා කොළේ හරි ගස්ස ගන්න පුළුවන්. මම දැන් මේකට දාලා තිනවා ලා කොළ කහ පාට දාලා තිනවා. යටට සුදු දාලා තිනවා. ඔයගොල්ලන්ට මේ කලෝම මේ විදිහට දාන්නත් පුළුවන්. එතකොට මේකේ යටට දාලා තින්නේ අපි කහ පාට දළු කොළ පාට ඒ දෙයට ඔයගොල්ලන්ට කැමති පාටක් දා ගන්න පුළුවන්. අපි ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් කඩේ තියෙන අපිට වෙළඳ පොලේ ගන්න වෙට් ෆෝම් කියලා ඩ්‍රයි ෆෝම් කියලා. වෙට් ෆෝම් එක ගන්නත් පුළුවන්, ඩ්‍රයි ෆෝම් එක ගන්නත් පුළුවන්. වෙට් ෆෝම් එක අපි සාමාන්‍යයෙන් අමු මල් වලට තමයි පාවිච්චි කරන්නේ. ඩ්‍රයි ෆෝම් එක ගන්න පුළුවන්. මේ ඩ්‍රයි ෆෝම් එක අරගෙන ඕගොල්ලන්ට පුළුවන් දැන් මේ වගේ වාසයකට නම් මම මේකට නම් මේ රිජ් ෆෝම් කෑල්ලක් දාලා තියෙන්නේ. මේකට මම දාලා තියෙන්නේ රිජ් ෆෝම් කෑල්ලක්. මේ ඔයගලන්ට පුළුවන් ගෙදර ඉවත් කරලා බඩු කේක ද්‍රව්‍ය ගෙන අපු රිජ් ෆෝම් තියෙනවා නම් රිජ් ෆෝම් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්නම් මේකට අපිට පුළුවන් දැන් වෙට් ෆෝම් එක මේක පිරෙන්න දාගත්තොත් අපිට වෙට් ෆෝම් එකක් රුපියල් 140ක් විතර වෙනවා. ඉතින් ඒච්චර වියදමක් කරන්න ඕනෙත් නැහැ. මේ වගේ රිජ් ෆෝම් එකක් දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙට් ෆෝම් කෑල්ලක් අපි යටට කොන්ක්‍රීට් ටිකක් දාලා වාසික යටට කොන්ක්‍රීට් ටිකක් දාලා වේලුණාට පස්සේ වෙට් ෆෝම් කෑල්ල අලව ගන්න පුළුවන්. ඒකට අපිට මලට අඳව ගන්න පුළුවන්. අපි දැන් මේ විදිහට ඉස්සෙල්ලා මේ මලට අඳව ගන්නකොට මේ විදිහට අපි ඉස්සෙල්ලා මේ පොඩි කොලත් හරි ගස්ස ගන්න. මේ වගේ මේ විදිහේ පොඩි කොලත් හරි ගස්ස ගන්න. මේ වගේ පොඩි කොළ කීපෙකුත් හරි ගස්ස ගන්න. එතකොට අපිට ස්වභාවය තියෙනවානේ. ඊට පස්සේ හරි මැද්දට අපි මැදින් පොඩි කොළ කීපෙකුත් ජහ ගන්නවා. මේ විදිහට ඊට පස්සේ මේකේ අපි මැත්තට ටිකක් උස මේ කොළත් කම්බිය උසට දාපුවත් වටේට යනකොට කොටට දාපු ඒවත් දාලා මේකේ අපි මල් ටික හරි ගස්ස ගන්නවා. දැන් අපි වාසයක හරි ගස්සලා ඉවරයි. මේක අපිට හදන්න පොඩි ලොකු වෙලාවක් යන්නෙත් නැහැ, ලොකු වියදමක් යන්නෙත් නැහැ. මේ වගේ වාසකක් ඕගොල්ලන්ට හදලා මේ වගේ වෙළඳ පොළට දාන්නත් පුළුවන්. ඉතින් හොඳ ආදායම් මාර්ගයක් කරගන්නත් පුළුවන්. ඕගොල්ලෝ ඉදිරියේදීත් මම මේ වගේ ලස්සන මල් වාස් කීපයක් හරි ගස්සන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා.
ඉතින් ඔයගොල්ලෝ මේක මේ දැනුම ඔයගොල්ලෝ යාළුවොත් එක්කත් බෙදා ගන්න. අපේ channel එක subscribe කරලා මම දාන වීඩියෝ කොහොම නරඹන්න කියලා මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා.